බිල්ඩ් කරමු RYZEN 5600G එක අලුත්ම PC එකක්. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. මම සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ටරෙස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඉතින් අද ටිකක් වෙනස් සෙටප් එකක් වෙනස් විදිහට බිල්ඩ් එක කරන්න යන්නේ RYZEN 5600G CPU එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. වගේම මෙතනදී අපේ සිලෙක්ෂන් එක. මේ සිලෙක්ෂන් එක මම නෙවෙයි කරේ. මේ බිල්ඩ් එක භාෂිතකේ. ඉතින් එයා තමයි පාර්ට්ස් ටික සිලෙක්ට් කරේ යාට අවශ්‍ය කරන විදිහට. මෙතනදී A520M Asus Prime motherboard එකක් පාවිච්චි වෙන්නේ අපේ 5600G APU එකත් එක්ක. ඉතින් අලුත් 7000 series එකේදී අපි දන්නවා හැම AMD CPU එකකම onboard graphic එනවා. හැබැයි ඊට කලින් ආපු 5000 series එක සහ ඊට පල්ලෙහා ආපු CPU වලදී විශේෂයෙන්ම onboard graphic ආවා නම් AMD CPU වල ඒක හැඳින්වුවේ APU එකක් විදිහට. ඉතින් ඒක වෙනස් වෙලා තිනවා 2022 අන්තිම වෙද්දි තවදුරටත් APU කියලා වෙනම එන්නේ නැති නිසා. ඉතින් 5600G කියලා කියන්නේ onboard graphic තියෙන onboard graphic වලින්ම සාමාන්‍යයෙන් වැඩ කටයුතු කරගන්න ටිකක් පරණ ගේම් එකක් ප්ලේ කරගන්න පුළුවන් CPU එකක්. හැබැයි භාෂිත මෙතනදී A520 motherboard එකක් තෝරගෙන තියෙනවා. මේක අපිට BIOS update කරන්න වෙනවා build එකේදී මේ 5000 series CPU එක support කරන්න. ඒ වගේම තමයි RAM එක විදිහට අපි පාවිච්චි කරනවා Hosea 3200 MHz 16GB kit එකක්. ඉතින් kit එකක් පාවිච්චි කරන එක වැදගත් වෙනවා. ඒ වගේම අපි boot drive එක විදිහට Adlink 256GB SSD එකක් පාවිච්චි කරනවා M.2 NVMe එකක්. අපේ power supply එක වෙන්නේ B650 Antec power supply එකක්. ඉතින් මෙතනදී මේ power supply එකේ අපිට තියෙන 80+ bronze rating එකක්. ඉතින් gold වලට යන්න පුළුවන් නම් ටිකක් මිල වැඩි වෙනවා. bronze කියලා කියන්නේ සාමාන්‍යයෙන් අර white එකට වඩා සෑහෙන හොඳ එකක් කියලා කියන්න පුළුවන්. මේ දවස්වල අනිවාර්යයෙන්ම power supply ගන්නවා නම් rating එක බලන්න efficiency. මොකද ශක්ති හානිය සිද්ධ වෙන එක වැඩි වුණොත් power එක computer එකට පාවිච්චි වෙන power එකට වඩා ශක්ති හානිය නිසා power එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ ගැනව දන්නේ නැත්නම් මොකද්ද මේ 80+ rating එක කියලා ඒකට වීඩියෝ එකක් මම කරලා තියෙනවා. උඩ link එක සහ පල්ලෙහා description එකේ links දාලා තියෙනවා. ඒ වගේම තමයි මෙතනදී කියන්න අවශ්‍ය දෙයක් ළඟදී අන්තර්ජාලයේ කතා බහට ලක් වුණා. power supply වල මේ 80+ rating එක සමහර විට මේ rating එක ගන්න විතරක් ඒ batch එක හොඳට හදලා ඊට පස්සේ power supply නිෂ්පාදකයෝ ඊට පස්සේ මේකේ components වෙනස් කරන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් ඒ ගැනත් පොඩ්ඩක් හොයලා බලන්න. කොහොම වෙතත් අපි සාමාන්‍යයෙන් අපිට දැනට විශ්වාස කරන්න පුළුවන් 80+ rating එක තියෙනවා. ඉතින් gold වගේ එකකට යන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මේ දේවල් එක්ක අපේ GPU එක වෙන්නේ Asus TUF 1660 Ti 6GB GDDR6 VRAM එකක් තියෙන GPU එක. ඉතින් මේ දේවල් එක්ක අපේ hard එක විදිහට භාෂිත මෙතනදී 1TB hard එකක් තෝරගෙන තියෙනවා. මේ හැම දෙයක් එක්කම මම කිව්වා භාෂිත තමයි මෙතනදී එයාගේ components ටික තෝරගත්තේ කියලා. කේසින් එකක් තෝරගෙන තියෙනවා. ඒ වගේම CPU එකට මෙතනදී වෙනම fan එකක් නැහැ. stock cool එක තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මේක එච්චර හොඳ දෙයක් නෙවෙයි. සාමාන්‍යයෙන් Intel AMD stock coolers එන්නේ සාමාන්‍ය වැඩ කටයුතු කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් කෝල් කරලා අහනවා මෑතකදී ටිකක් කෝල්ස් වැඩි වුණා. සාමාන්‍යයෙන් එයාගේ CPU එක 100ටම සෙල්සියස් අංශක 100ටම 90ට යනවා කියලා සාමාන්‍ය රෙන්ඩරින් එකක් වගේ දාද්දි බලද්දි Intel stock cool එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ බොහෝ විට. ඉතින් stock cool එකකින් කරන්නේ සාමාන්‍යයෙන් CPU එක on කරලා වැඩ කටයුතු කරන්න අවශ්‍ය කරන විදිහට තමයි එතනදී conditions හැදෙන්නේ. සාමාන්‍යයෙන් game එකක් කියලා කියන්නේ cores එකක් දෙකක් පාවිච්චි වෙන්නේ. එතනදී ලොකු heat එකක් generate වෙන්නේ නැහැ. හැබැයි ඔයා workstation type එකට video rendering වගේ බර වැඩවලට යනවා නම් එතනදී අනිවාර්යයෙන්ම cool එකක් පාවිච්චි කරන එක aftermarket cool එකක් air හෝ liquid cool එකකට යන එක වැදගත් වෙනවා. ඉතින් එහෙමනම් අපි ටක් ගාලා අපේ build එක කරමු. ඊට පස්සේ අපි බලමු performance කොහොමද කියලා.
right ඉතින් මෙතනදී අපි motherboard එකේ BIOS update කරගෙන තියෙන්නේ අපි යමු අපේ CPU එක install කරගන්න RYZEN අපේ CPU එක නෙවෙයි APU එක 5600G ඉතින් අපිට තියෙනවා බොහොම පහසුවෙන්ම අපේ mounting mechanism එක socket එක මේ විදිහට unlock කරගන්න ඊට පස්සේ අපේ processor එක බොහොම පරිස්සමෙන් තියාගන්න අවශ්‍යයි. ඉතින් මේ 5000 series එක තමයි අන්තිමට මේ විදිහට PGA එකකින් එන්නේ. මේක pin grid array කියලා අපි කියනවා. ඊට පස්සේ දැන් 7000 series එකේ ඉඳලා Intel වගේම AMD සමාගම LGA land grid array motherboard එකේ pins තියෙන CPU එකේ pins නැති design එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අපිට මෙන්න මේ විදිහට place කරගන්න පුළුවන්. right. මේ විදිහට place කරගත්තට පස්සේ අපිට මේක secure කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම කිව්වා අපිට එන්නේ stock cool එක. මේ stock cool එකේදී අපිට thermal paste pre-apply කරලා එනවා. ඒ වගේම තමයි අපිට screws හතරක් එන්නේ motherboard එකේ තියෙන mounting mechanism එක ගලව ගන්න වෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට පේනවා ඇති aluminum බොහොම පුංචි කොටසක් තමයි මෙතනදී තියෙන්නේ අපේ cooling solution එකට fan එකක් තියෙන එක cool කරන්න. සාමාන්‍යයෙන් system එක on කරගෙන game එකක් play කරන්න internet email කිසිම ප්‍රශ්නයක් නැහැ. මම කිව්වා game එකකදී course දෙකක් වගේ පාවිච්චි වෙන්න කියලා. නමුත් මේකේ onboard graphic තියෙන එක පාවිච්චි වෙන්නේ නැති නිසා ප්‍රශ්නයක් නැහැ. ඊට වඩා වැඩක් කරනවා නම් මේ stock cool එකෙන් එහාට ගිහිල්ලා සාමාන්‍යයෙන් හොඳ after market cool එකක් liquid cool එකකටම යන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් air cool එකක් රුපියල් 10000කට 12000කට වගේ nanotech site එකේ තියෙන ඕගොල්ලන්ට බලලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි liquid cool එකකට යනවා නම් රුපියල් 25000ක් වගේ තුලත ඔයගොල්ලන්ට single fan එකකට උනත් යන්න පුළුවන්. liquid cool එකේ තියෙන්නේ අපිට ගොඩක් වෙලා ඒක පාවිච්චි කරන්න පුළුවන් අර efficiently අපේ CPU එකේ ඉඳලා එළියට heat එක අරගෙන යන නිසා. right ඉතින් ඊළඟට තියෙන්නේ අපිට අපේ SSD එක mount කරගන්න. ඒ වගේම අපි අපේ RAM එක mount කරගන්න යන්නේ. ඉතින් මෙතනදී අපි Corsair DDR4 16GB 8GB sticks දෙකක් විදිහට 3200 RAM එකක් පාවිච්චි කරන්නේ. අපි බලමු මේ motherboard එකෙත් අපිට තියෙන්නේ RAM sticks දෙකක් විතරයි, RAM slots දෙකක් විතරයි. RAM එක දානකොට ඔයගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන් RAM එකේ පුංචි නෙරුමක් තියෙනවා. මේකට අපි notch එකක් කියලා කියනවා. මේක හරියට බලන්න ඔයාලගේ motherboard එකේ RAM slot එකේ තියෙන notch එකට හරියට align කරලා තමයි දාගන්න ඕනේ. right ඉතින් basic installation එක ඉවරයි. fan එක මං අන්තිමට දාගන්න තියෙනවා. mount කරාට පස්සේ ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. අපිට එතකොට ටිකක් විතර ලේසි මුළු motherboard එකටම තියෙන බර ටිකක් විතර අඩු නිසා මම ඒ solution එක තියන්න අපි ඊතුරු process එකට යන්න. right ඉතින් ඔන්න අපි build එක කරගෙන ඉවරයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පැත්තේ මොන විදිහටද අපි cable management එක කරලා තියෙන්නේ කියලා hard එක install කරගෙන තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ casing එක. ඉතින් සාමාන්‍යයෙන් full power down එකකට පස්සේ 3 පාරක් system එක on off වෙනවා. සම්පූර්ණයෙන්ම power එක cut off කරලා තිබ්බොත්. ඉතින් අපිට ඉස්සරහ තියෙනවා LED මෙතනදී තියෙන fan ARGB තියෙන fans තුනක්. ඒ වගේම තමයි මේ තියෙන අපේ ඉතින් Ryzen 5600G ඒ වගේම 16GB 3200 MHz RAM ඒ වගේම 1660 Ti GPU එකක් එක්ක බොහොම සරල setup එකක්. ඉතින් build එකේ performance ගැන අපි කතා කරමු. Call of Duty Warzone 2 game එක තමයි මෙතනදී අපි ටෙස්ට් කරේ. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍ය ස්ටොක් කූලර් එකත් එක්ක
බ්ලෙන්ඩර් වගේ ටෙස්ට් එකක් දැම්මොත් අනිවාර්යයෙන්ම CPU temp එක මම මේ වීඩියෝ එක පුරාවටම කිව්වා වගේම අනිවාර්යෙන් 90C 100C වලට යනවා. ඉතින් මෙතනදී ගේම් එකකදී මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් settings මොනවද කියලා. ඒ වගේම ගේම් එකේදී 4.5 GHz වලට CPU එක වැඩ කරද්දී වොට් 44ක් 45ක් වගේ ගන්නේ. ටෙම්ප් එක මේ ස්ටොක් කූල් එකත් එක්ක සෙල්සියස් අංශක 75ක් සාමාන්‍ය කාමර උෂ්ණත්වයේදී. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් GPU එක ෆෑන් දෙකක් තියෙන සෙටප් එකක් නිසා සෙල්සියස් අංශක 60 65 අතර තියෙනවා. ඉතින් FPS එක 100ක් එනවා. සාමාන්‍යයෙන් භාෂිත මේ වෙනකොට 60Hz මොනිටර් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ වගේ performance එකක් අපිට ලබා ගන්න පුළුවන් සිස්ටම් එකේ අනිවාර්යයෙන්ම heavy work වලට යනවා නම් ඔයගොල්ලන්ට එතනදී ෆෑන් එකක් එහෙම නැත්නම් කූලින් සොලියුෂන් එක ලංකාවේ තියෙන උෂ්ණත්වයකට එක්ක අනිවාර්යයෙන්ම එතනට ඉන්වෙස්ට්මන්ට් එකක් දාන එක ලොං ලයිෆ් එක සහ අඩු ටෙම්ප් එකක් යටතේ හොඳට වැඩ කරගන්න අනිවාර්යයෙන්ම උපකාරී වෙනවා. ඉතින් මේ වීඩියෝ ගැන වගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්. Locations are marked on your attack map. Hostile UAV in the area.